ආයුබෝවන් JJ Farm අපි. ඉතින් ඔයාලට අඩුම මිලට සතුන් ලබා ගන්න පුළුවන් අපේ ආයතනයෙන්. ඉතින් මෙම සතුන් මිලදී ගැනීමේදී ඔයාලට විශ්වාසවන්තදායී ලෙස අපේ ෆාම් ආයතනයෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙම සතුන් ප්‍රවාහනයේදී ඔබට කිසිදු මුදලක් අය වන්නේ නෑ. ඔබට දුරකථන ඇමතුමක් ලබා දීමෙන්ද මෙම සතුන් ඔබගේ ෆාම් එකට පැමිණි පසු අපි ගෙනවිත් බාර දුන් පසු ඔබට මුදල් ගෙවීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔයාලට පුළුවන් අප ආයතනයේ දුරකථන වලට ඇමතුමක් ලබා දීමෙන් මෙම සතුන් ඔබගේ නිවසටම හෝ ඔබගේ ෆාම් එකට ලබා ගන්න. ඉතින් රතු බිත්තර දමන මාස 8ක් වයස ඇති මෙම මව් සතුන් ඔබට ලබා ගැනීමේ හැකියාව පවතිනවා අපේ ෆාම් ආයතනයෙන්. ඉතින් මෙම සතුන්ගේ මිල ගණන් කිව්වොත් රුපියල් 650ක් වැනි මුදලකට ඔයාලට මෙම මාස 8 බිත්තර දමන මව් සතුන් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපගේ දුරකථන අංක වලට ඇමතුමක් ලබා දීමෙන් මෙම සතුන් ඔබට විශ්වාසවන්තදායී ලෙස ඔබගේ ෆාම් එකටම ගෙනවිත් ගන්න එක. ඉතින් ඔබට අවශ්‍ය නම් මෙම සතුන් දැක බලා මිලදී ගැනීමට ඔබට පුළුවන් කුරුණෑගල, ගලේවෙල සහ දඹුල්ල අපේ ශාඛාවන්ට පැමිණ ඔබට මෙම සතුන් දැක බලා මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය ඕනෑම ගම් කුකුල් වර්ගයේ පවා ඔබට බෙම්ටෙන් වර්ග පවා අප ආයතනයෙන් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි එළුවන් සහ ගවයින් සහ වටු විශේෂ සහ ඔබට ඕනෑම වර්ගයක සතුන් ලබා ගැනීමේ හැකියාව ඔබට අපි උදා කරලා දීලා තියෙනවා. එන්න JJ Farm House ආයතනයට ඇවිත් දැක බලා මෙම සතුන් මිලදී ගන්න අඩුම මිලට හොඳම ඩිස්කවුන්ට් සමග මෙම සතුන් ඔබගේ ෆාම් එකටම ලබා ගැනීමේ හැකියාව අපි ඔයාලට උදා කරලා දීලා තියෙනවා. එන්න ඕනෑම තරම් සතුන් ප්‍රමාණයක් අපි ඔයාලට දෙන්න ලෑස්ති. විශේෂයෙන් කියන්න ඕන මෙම සතුන් ඔබ මිලදී ගත් පසුව මාසයක අවුරුදු මාසයක වගකීමක් අපි ඔයාලට ලබා දෙනවා. හදිසියේ හරි මෙම සතුන් බිත්තර නොදම්මන්නේ නම් අපි ඔබට නැවතත් ඔබගේ මුදල් හෝ ඒ වෙනුවට වෙනස් සතුන් හෝ ඔබට ලබා දීමට අපි සූදානම්. එන්න බය නැතුව ඔබට පුළුවන් මෙම සතුන් මිලදී ගන්න. ඒ වගේම තමයි බිත්තර දමන ගම් කුකුල් විශේෂද අපි ඔයාලට දෙන්න මග බලාගෙන ඉන්නවා. එන්න අපේ JJ Farm Kurunegala Galewela Dambulla යන ස්ථාන කීපයටම. ඉතින් ඔබට ආවොත් ඔයාලට සතියේ දවස් පහේ, සතියේ දවස් පහේ ඔබ ආවොත් අපි ඔයාලට දෙන්න බලාගෙන ඉන්නවා. ඉතින් එන්න අපේ JJ Farm House ආයතනයට ඇවිත් මෙම සතුන් දැක බලා හොඳම මිලකට සාර්ථකව කුකුල් පාලනයේ යෙදෙන්න. එන්න ඇවිත් මිලදීගෙන යන්න අපි JJ Farm House.